ආයුබෝවන්. අපේ අද ඔයාලට කියන්න යන්නේ පැලීම් නිසා අවලස්සන වුණු යටිපතුල් නැවත කොහොමද යථා තත්ත්වයට පත් කරගන්න ක්‍රීම් එකක්. එහෙම නැත්නම් ආලේපයක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ ප්‍රයෝජනවත් කරුණු අපේ අතින් දැනගන්න දැන්ම subscribe කරන්න. මෙම ආලේපය සඳහා ඔබට අවශ්‍ය වෙන්නේ ඉටිපන්දමක්, එරඬු තෙල් 5ක් සහ විටමින් E මිලිග්‍රෑම් 400 කරල් 2ක් පමණයි. මුලින්ම කුඩා භාජනයකට ඉටිපන්දම සිහින්ව කැබලි කරගන්න. පසුව එරඬු තෙල් 5 එයට එක් කර හොඳින් කවලම් කරන්න. පසුව උණු වතුර භාජනයක් ගෙන එම මිශ්‍රණය සහිත භාජනය ඒ තුල බහා දියවනතුරු හොඳින් හැඳි ගන්න. හොඳින් දිය වූ පසුව මිශ්‍රණයයින් නිවතටගෙන මදක් නිවෙන්නට හැර සුළං නොවදින භාජනයක ඇසුරුම් කරගන්න. මිශ්‍රණය ඝන වීමට පෙර විටමින් E කරල් 2 සිදුරු කර ඊට එක් කර හොඳින් කවලම් කරගන්න. විටමින් E සමපෝෂණය කර ස්ථිරව විසඳුමක් ලබා දෙන්න ඒ ප්‍රයෝජනවත් වෙනවා. මෙම ආලේපය මාස 3ක පමණ කාලයක් ඔබට තබාගෙන ආලේප කරන්න පුළුවන්. මේ වගේ ඔයාලට ප්‍රයෝජනවත් වන දේවල් දැනගන්න subscribe කරලා සීනෝ ඔබන්න. වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලන්න පුළුවන්.